බකෝ නියම විස්තරයක් තියෙනවා. මචං සීන් කෝන් එකක් වුණා අම්මට සෙමි. මොකද්ද? මම මූට කිව්වේ. 2,000 years later. මේ අර මනමාලන් ඌ මචං බැස්සුවා සුපිරි පට්ට ඔව් පට්ට. A few moments later. කෝ එන්නේ නැද්ද? ඔයාගේ අර මහලොකු නිළිය? මහලොකු මේ එන්න එපා හරි එකෙක් කතා කිය කිය. Meanwhile. 2 weeks later. කවුද මෙයා? සඳහැන්ගොඩ වලාකුළක් එකේ පට්ට 2 hours later. ඔබතුමා දැන් මන්ත්‍රීතුමා ළඟද වැඩ? නෑ නෑ, මම මේ මන්ත්‍රීතුමත් එක්ක පොඩි වැඩකට යන්න ආවා. Much later. අන්න සෙල්ෆි එක ගහන්න යන්නේ. අංකල් හොරෙක් හොයනවා වගේ බලන්න එපා, සාමාන්‍ය විදිහට ඉන්න. රයිට්. මෙහෙම කරන්න, මෙහෙම කරන්න. මං කරන්න. තෝගේ හොම්බ තලනවා මං දැන්. Much, much later. Look. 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 16 paranoia filled days later. මේ මුදලාලි අනේ තනියෙන් බෑ. ඕ. ආ. ඔයා එක්ක නෙමෙයි යන්නේ. එහෙනම් අරයත් එක්ක. අප්පට සිරි ගජ මෙන්න. හරි. ටීනා අනේ අපේ රත්නේ බොයිස් ඔයත් එක්ක ගහන්න එළනවා. 8 hours later. කොල්ලෝ ශ්‍රී ලංකන් number 1 upcoming actress කෙනෙක් ගහන්න ලැබෙනවා කියන්නේම නේ. ආ නේ? මේ ටීනත් එක්ක ගහන්න හම්බ වෙනවා කියලා කියන්නේ එයාගේ ලක් එක මිසක් මෙයාගේ ලක් එක නෙමෙයි. හරි? මෙයාට කොළඹ ගියාට පස්සේ මිනිස්සු පොර කනවා. පිස්සු වගේ මෙයාට ගහන්න. නැද්ද?